හරි ඉතින් ඔයාලා හැම දෙයක්ම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මගේ නම බිහඳු. ඉතින් අද අපි මගේ drawing එක Photoshop වලින් realistic කරමු. හරි ඉතින් මම අද අඳින්නනේ කුරාමව. ඉතින් ඔයාලා මේව දන්නේ නැත්නම් මේ ඉන්නේ Naruto anime series එකේ ඉන්න Ninetale Fox කෙනෙක්. ඉතින් මේ කුරාමට එක එක powers තියෙනවා. ඉතින් මට මේ කුරාමව Photoshop වලින් අඳින්න පුළුවන්. ඉතින් කමක් නෑ මම මේ කුරාමව මගේ ස්ටයිල් එක මේ ෆෝකල් ස්කෙච් එක ඇඳලා ඒක Photoshop වලින් රියලිස්ටික් කරනවා. හරි ඉතින් අපි වැඩි කතාවක් නැතුව මුලින්ම අපේ ස්කෙච් එක ඇඳගමු. හරිද මේ අපේ කුරාම. ඉතින් මේක අපි දැන් Photoshop වලට import කරමු. ඉතින් අපි මේ drawing එක realistic කරන්න කලින් මුලින්ම මේකට Photoshop වලින් outline එක ඇඳගමු. ඉතින් outline නැතුවත් පුළුවන්. ඒ outline ඇඳගත්තොත් අපිට මේක හදන්න ලේසි. හරි. අපි දැන් මේක outline එක ඇඳගමු. Yeah. අපි දැන් මේක outline එක ඇඳගත්තා. ඉතින් ඔයාලට පේනවා ඇති මම මුලින්ම drawing කරන outline image එකේ වෙනස. ඉතින් original image එකේ lighting එක photo එක full clear නේ. ඒත් මේ outline image එකේ නම් clear. ඉතින් ඔයාලට මේක හදන්න ඕන stock images file description එකේ ඇති. අපි දැන් මේ Photoshop වලින් හදන්න පටන් ගමු. හරි ඉතින් මම මුලින්ම මගේ image එක ඉතින් මට ඕන විදිහට place කර ගන්නවා. හරි ඉතින් ඊට පස්සේ මම මෙන්න මේ image use කරනවා. ඉතින් මේ fox head එක හදාගන්න ඉතින් මම use කරන pen tool එකෙන් ඉතින් මම මුලින්ම මේක cut කරගන්නවා. හරි ඉතින් ඊට පස්සේ මම පොඩ්ඩක් මේකේ size එක පොඩ්ඩක් අඩු කරලා මුලින්ම head එකට හරි ගානට වගේ චුට්ටක් හදාගත්තා. හරි ඊට පස්සේ ඔබනවා. ඉතින් දැන් මම මේ කන් දෙක හදා ගන්න ඕනේ. ඉතින් මම ඒක කරන මුලින්ම කනක් සිලෙක්ට් කරනවා. හරි ඉතින් කනක් සිලෙක්ට් කරලා පස්සේ ඉතින් ඒක ඩුප්ලිකේට් එකක් අරගෙන සයිස් එක පොඩ්ඩක් වැඩි කරලා මෙන්න මේ වගේ හදා ගන්නවා. හරි ඉතින් ඒක එහෙම හදාගත්තට පස්සේ පොඩ්ඩක් මෝඩ් එකෙන් ටික මෙන්න මේ වගේ එක එඩිට් කරන්න ඕනේ. පොඩ්ඩක් මෙන්න මේ වගේ ගත්තා. ඉතින් මට ඕන තියෙස් මම pen tool එකෙන් ආයෙත් remove කරනවා. හරි ඉතින් මම ඊට පස්සේ මේ photos දෙක match කරන soft brush එක අරගෙන මේ කන ටික මම පොඩ්ඩක් erase කරනවා. හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් match වෙලා තියෙනවා. ඉතින් මම අනිත් කන තේ විදියට හදාගත්තා. හරි ඉතින් අපි දැන් මේ body එකත් හදාගමු. ඉතින් මම මුලින් web mode එකෙන් පොඩ්ඩක් මෙන්න මේ වගේ විදියට edit කරගන්නවා.
පොඩ්ඩක් මේ වගේ හරි ඉතින් මම එක හදාගත්තා. හරි ඉතින් ඔහොම තමයි ඒක හදාගන්න තියෙන්නේ. ඉතින් මම ඉක්මනට හදාගෙන ඉන්නවා. හරි ඉතින් අපි ඒව ටිකක් හදාගත්තා. ඉතින් ඔයාලා දැන් පේනවා ඇති. හරි ඉතින් අපි දැන් මේ ටේල් ටික හදාගන්න ඕනේ. ඒකට මම පෙන් ටූල් එක පොඩ්ඩක් මේක සිලෙක්ට් කරනවා. ඉතින් එකෙන් සිලෙක්ට් කරන්න ඕනේ. හරි ඉතින් මම ඒක සිලෙක්ට් කරගත්තා. ඉතින් මම ඒකේ කලර්ස් දාගත්ත හොඳට පැහැදිලිව පේන්න. හරි ඉතින් මේක මම කස්ටම් මේඩ් කරපු ටෙක්ස්ට් එකක්. ඉතින් මම ඒක අරගෙන මේ net ඇතුළට දාලා වෙබ් මෝඩ් එකෙන් පොඩ්ඩක් මේක සයිස් එක ඇඩ්ජස්ට් කරගන්නවා. Moments later. Moments later. More moments later. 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 හරි ඉතින් මම ඒක හදාගෙන ඉවරයි. ඉතින් දැන් මම අනිත් ඒවාට දෙන්නේ ඒ ටිකම කරනවා. Many months later. හරි ඉතින් මම අනිත් ඒවාට හදාගත්තා. ඉතින් දැන් මම ඇඩ්ජස්ට්මන්ට් ලේයර් අරගෙන ඉතින් මේ ටිකට දාලා පොඩ්ඩක් මේක ඩාර්ක් කරගන්නවා. හරි ඉතින් ඊට පස්සේ මම එක්ස්පෝෂර් ලේයර් අරගෙන ඉතින් පොඩ්ඩක් ඒක වැඩි කරලා මේ ග්ලෝ එක හදාගන්නවා. හරි ඉතින් ඊට පස්සේ මම මාස්ක් එකක් අරගෙන ඒක ඔක්කොම අයින් කරලා ඒක උඩින් පොඩ්ඩක් ඩ්‍රෝ කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් ග්ලෝ එකක් විදිහට ඇවිල්ලා තියෙනවා. හරි ඉතින් මම අනිත් ඒවාට ඒ ටිකම කරනවා. හරි ඉතින් දැන් මම මේක හදාගත්තා. ඉතින් දැන් මම පොඩ්ඩක් මේකෙත් අර කලර් එක වෙනස් කරනවා. ඉතින් හරියගේ. ඉතින් මම මාස්ක් අර S2 වගේ ඒවා පොඩ්ඩක් රිමූව් කරනවා. ඉතින් ඊට කලින් මම ප්‍රොජෙක්ට් එක පොඩ්ඩක් සේව් කරනවා. හරි. දැන් පොඩ්ඩක් කලර් බෑන්ඩ්ස් එකෙන් අපි මෙහෙම ඇඩ්ජස්ට් කරලා ගමු. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම ඒක හදනවා. ඉතින් ඊට පස්සේ අපි පොඩ්ඩක් මේක ඩාර්ක් කරලා මේකට ෂැඩෝස් දාමු. ඉතින් මම ෂැඩෝස් දාන්න යූස් කරන්නේ ඉතින් ලෙවල්ස් එකක්. ඉතින් ඒක මම හදාගෙන දැම්මට පස්සේ පොඩ්ඩක් බ්‍රයිට්නස් එක වැඩි කරනවා. ඉතින් මම මේ වගේ පේන්ට් කරනවා පොඩ්ඩක් මේ ෂැඩෝස් එන්න ඕන. හරි ඉතින් ඒතකොට ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ පොඩ්ඩක් ඩාර්ක් ගතියක් එනවා. හරි ඉතින් මම මුලින්ම බෑග්ග්‍රවුන්ඩ් එක පොඩ්ඩක් බ්ලැක් දැම්ම. එතකොට ඉතින් අපිට හොඳට පැහැදිලිව බලා ගන්න පුළුවන්. හරි. ඉතින් අපි දැන් මේ නල්ටෝක ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඔය ඇස් දෙක වටේ කළු පාටින් තියෙනවා. ඉතින් අපි දැන් ඒක හදමු. ඉතින් මම ඒක හදන්න යූස් කරන්නේ හුවන් සට්ලේෂන් ලේයර්. ඉතින් ඒක මම කලරයිසම් කරලා පොඩ්ඩක් ඒක ඩාර්ක් කරගන්නවා. ඉතින් ගොඩක් මන් නෙමෙයි ටිකක් මෙහෙම පේන්න තියලා. හරි. ඊට පස්සේ ඉතින් අපි මේ මාස්ක් එක ඉන්වර්ට් කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ මම පෙන් ටූල් එකෙන් මට සිලෙක්ට් වෙන්න ඕන ඒරියා එක මෙහෙම සිලෙක්ට් කරලා ඊට පස්සේ ඒක සිලෙක්ෂන් එකක් අරගෙන ඒක මාස්ක් එකෙන් ෆිල් කරගන්නවා. ඉතින් එතකොට ඉතින් මෙහෙම තමයි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ හරියට ආපු නැති ඒරියාස් ටික මම බ්‍රෂ් ටූල් එක අරගෙන මෙහෙම ඉඳ ගන්නවා. හරි. ඉතින් මම අනිත් කන්ටත් ඒකම කරගන්නවා.
හරි ඉතින් අපි කුරාමව හදාගත්තා. දැන් මේකට බෑග්ග්‍රවුන්ඩ් එකක් හදමු. ඉතින් අපි මේක ස්පීඩ් එඩිට් එකක් විදිහට හදමු. මොකද මේ කුරා දෙවල් කතා කරන්නේ. හරි ඉතින් අපි දැන් යන් ස්පීඩ් එඩිට් එකට. Walking alone, the streets are empty. The only thing I can see is my own silhouette. I'm getting stronger, step by step. The clock is ticking, but there's no time for regrets. I've been flying from town to town, from London to Taiwan. I've been all around the globe, trying to protect your soul. We are heroes tonight. We will fly above the sky. We are heroes tonight. Yeah. We are heroes tonight. We will fly above the sky. We are heroes tonight. Yeah. Feeling like a dynamite, ready to explore right up in the sky. I need you to listen, I need you to hear, and don't show any fear. I've been flying from town to town, from London to Taiwan. I've been all around the globe, trying to protect your soul. We are heroes tonight. We will fly above the sky. We are heroes tonight. Yeah. We are heroes. ඉතින් ඔයාලට පහලින් කමෙන්ට් එකක් දාන්න. හරි ඉතින් ඔයාලට මේක හදන්න ඕන කමෙන්ට්ස් පහලින් ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇති. ඉතින් ඔයාලට ඔයාලගේ එඩිට්ස් මට යන්න. ඉතින් Gmail එකෙන් හරි WhatsApp message එකකින් හරි. ඉතින් මේ කන්ටැක්ට් නම්බර්ස් පහලින් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. ඊට පස්සේ ඉතින් මම මේ අරගෙන ඊළඟ වීඩියෝ එක රිවීව් කරනවා. හරි ඉතින් මේ වගේ වීඩියෝස් ඉස්සරහට බලන්න ඔයාලගේ channel එක subscribe කරන්න. හරි තවත් මේ වගේ අලුත් වීඩියෝ එකක්